අපි ආතල්වාදී කෝල් ආසල්වාසී හෙව්වේ කාචල් කාසි. ගහපු බ්‍රේක් වලට ලේට් වුනම බ්ලේඩ් වචන ලේටන්සිය බේත් එකට රංගනේ කොහේ ගැහුවොත් ඕර නැත්තම් ෆේක් වස විස දැකලා නෑ ලොවේ සුන්දර නගරයක් බ්‍රෝ මේ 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 අත දුන්න අත කෑවා ඔලු දුන්න අත ගෑවා මං උන්නා සේහාවා මගේ දුන්නෙන් හඳ බෑවා. බෙදන් කෑවා පොර කෑවා මම දුන්නොත් කන්න බෑවා හිතේ කුණු ගඳ කෑවා ගඳ යන්නේ නෑ තොපි නෑවා. ඔහේ ගැව්වත් ලස්සනයි බා ලස්සනයි අනුන්ගේ වුණත් බස්සද්දි බා මේක මගේ උරුමේ රැප් වස්සන්නේ ස්ටාර්ස් රැප් දෙයි දස දහස් ගානින් මං දෙන්නේ ලාස්ට් වෝනින් අත්තල්ලන් ඩාන්ස් නෝනි මං ෂෝඩි ෆාස්ට් ඕජි මේවා ඇඩ්වාන්ස් ලොජික් බීපල්ලලා ඕජි බිව්වම තව ඕනි තව ඕනි තව ඕනි. කවුද බං මූ හොයයි මෑන් දැන් රැප් කුං ෆු මං වෑන් ඩෑම් නෑ ජින්තු උඹේ දැන් දැන් හිත සොයයි උඹේ තැන් තැන් වල. ප්‍රභා බයිනකොට බර අපි අද ස්ටූපේජ් රෝල ගයිනවා ඌදේ කොල්ලෝ අනවා මූදේ ලෝඩ් වගේ ඩෝක් දෙනවා කොල්ලෝ ඉස්සරහා ජෝක් වෙනවා මූණට දැක්කම ෂෝක් වෙනවා රේඩාර් එකෙන් බ්ලොක් වෙනවා ගෝත්‍රිකයෝ හුඟක්ම හුරතල් වන භූතාත්ම මූ ශාස්ත්‍ර වූ බ්‍රහ්ම මතකයි හැම මූණක්ම. බර වාහන බරාදි මිලිග්‍රෑම් තරාදි අපි නැතුව කොහෙද හුත්තෝ පත්තු වෙන්නේ බරාදි ලැම්බෝගිනි බුගාඩි හරක් හොරු කුපාඩි කාලා ඉන්නේ හුත්තෝ මං ගැන්ස්ටර් රැප් උපාධි. රැප් ලෝකේ මේ මාරාන්තික සාධාරණයට දාන්න නෑ තිත ප්‍රාණයට මිස වෙන්නේ නෑ හිඟ බැං බැං දඟ දාන්න නෑ නිග වස විස නසික් අපි ආතල්වාදී කෝල් ආසල්වාසී හෙව්වේ කාචල් කාසි. ගහපු බ්‍රේක් වලට ලේට් වුනම බ්ලේඩ් වචන ලේටන්සිය බේත් එකට රංගනේ කොහේ ගැහුවොත් ඕර නැත්තම් ෆේක් වස විස දැකලා නෑ ලොවේ සුන්දර නගරයක් බ්‍රෝ මේ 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 මේ. සිරිතක් විය සිර මැදිරියේ සිරි නැරඹීම ඒ දවස්වල පිළිගත්තා හෝ නැත තිබ්බා හෝ නැත නැග්ගුවමයි කරත්තම සිහි වට්ටනක් ලෙස ගල් කිස කුඩු ලිව්වම නම හත් වරක් ලෙඩ දාගත නම කාලෙකින් ලෙඩ දාගන්නත් නෑ අවශ්‍යම මේ ආතංකවාදී ජේසිතා ආසාදී ජේබ කප්නා කාලි ඩේලි හසල්වාදී ගේම් से की शादी ස්ට්‍රීට් පේ හි සාදී අපි සමාජෙ බැස්ස සමාජෙ බැස්ස අපේ ගෙදර ආතල් වාසී හෙව්වේ කාචල් කාසි කේස් ආසල් වාසීන් 18 සමරන පොලිසිය තුල සල්ලස් වාලීනි 19 20 පොලිසි පස්සෙම අව පීරමිඩ් 21 වෙදි නීතියයි අවනීතියයි සහ ජීවනෙන් අසවල් ඉඳන්නේ මෙකලේ ජවරන් හරලා ගත පමණමයි ආදායම් සම්බන්ධතාවලේ සම්පූර්ණ ජාලව සාමාන්‍ය සැප සනීප පතල නිසි ආකාර සාධන රසායන රිසි ආකාරයෙන් සමගන සම්භාෂණ උප්පත් භවයත් ආත්මත් කලාබර බුද්ධත්වයක් කාමෙන් සාහල කිරිමි මුද කලඹන්නාව රාහු. අසුර සර බානු රැප් ඇඳි රාජ්‍ය පරාක්‍රම බාහු මේ ලංකා මම රාවණ රවුලු. රැප් ලෝකේ මේ මාරාන්තික සාධාරණයට දාන්න නෑ තිත ප්‍රාණයට මිස වෙන්නේ නෑ හිඟ බැං බැං දඟ දාන්න නෑ නිග වස විස නසික් අපි ආතල්වාදී කෝල් ආසල්වාසී හෙව්වේ කාචල් කාසි. ගහපු බ්‍රේක් වලට ලේට් වුනම බ්ලේඩ් වචන ලේටන්සිය බේත් එකට.